අනේ අරුන්දති. මොකද කතා කරන්න එපා, මට වැඩ තියෙනවා, මං යනවා. අනේ මේක ගෙදරට නම් කියන්න එපා. අරුන්දති උඹ මේක කාට හරි කියලා තිබ්බොත් බට්ටා කුකුරු හිර කරලා මරන්නේ තගේ. සුදු බට්ටා. අරුන්දති. ඇයි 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 ඇයි? අනේ ගෙදරට නම් කියන්න එපා. ලිප රත් වෙච්ච එකේ බට්ටක් පුච්ච ගන්න නියම වෙලාව. හරි කියන්නේ. හැබැයි කිරිදුවේ උඹ මට පොඩි වැඩක් කරලා දෙන්න ඕනේ. මොකද්ද? මේ උඹට මේ සුදු පාට හෝතඹුව එක්ක දිගටම මේ සම්බන්ධ තියාගෙන යන්න ඕන නම් උඹගේ අර අයියා වෙන මන මාළ මන ලෝල සුකුමාල සුදු පාට කොණ්ඩේ පොකුටු වහු පැටියා මට සෙට් කරලා දීපන්. අනේ ඉතින් මං ඒක කොහොමද කරන්නේ බං? ආ එහෙනම් මං උඹලගේ ගෙදරට කියනවා. අරුන්දති. කාංචනා ආසිරියයි අයියවයි මාවයි යාළු කරලා දියන්. ආන් එතකොට මං උඹලා දෙන්නට උදව් කරන්න. ආසිරිය අයියයි මායි බඳින දවසට ඒ ලස්සන මල් පෝරුවේ උඹලා දෙන්නවත් ඕනනම් බන්දලා දෙන්න. හැබැයි සුදු බට්ටෝ පෝරුව උඩ කාංචනාට කලන්තෙ දාගන්න නැතුව බලා ගන්න එක උඹේ වැඩක්. මං යනවා. හැබැයි මං ආසිරිය අයියව බඳින දවසට මට කලන්තෙ දායිද දන්නේ නෑ. කියයිද දන්නේ. අපි බලමුකෝ.